කෝඩින් නැතුව ඇප් හදමු. තුන්වෙනි පාඩම. මම අද කියලා දෙන්න යන්නේ AppSheet භාවිතා කරලා ඔයා හදපු ඇප් එකක view එකකට කොහොමද ඔයාට විතරක් හරි නැත්නම් ඔයා permission දෙන users ට විතරක් හරි view වෙන්න හදන්නේ කියලා. ඒ කියන්නේ මොකක් හරි ඇප් එකේ තියෙන view එකකට ඔයා කැමති user කෙනෙකුට විතරක් ඔයාට අවශ්‍ය user කෙනෙකුට විතරක් වැඩ කරන්න permission හදන්නේ කොහොමද කියලා. කොහොමද කරන්නේ කියලා දැනගන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. අයිබෝවන් Google සිංහල YouTube channel එකට අදත් ආදරයෙන් පිළිගන්නවා. ඔයාලට මම අද කියලා දෙන්න හදන්නේ මීට කලින් අපි නිර්මාණය කරපු ඇප් එකකට permission එකක් set කරන පුංචි ටියුටෝරියල් එකක්. ඔයාලට මතක ඇති අපි අන්තිම වීඩියෝ එකේදී මෙන්න මේ booking app එක නිර්මාණය කරා. ඉතින් මේ ඇප් එකේ view එකකට ඔයාට විතරක් බලන්න. එහෙම නැත්නම් ඔයාගේ වෙන user කෙනෙකුට විතරක් මේ එක view එකක් බලන්න පුළුවන් වෙන්න permission හදන විදිය තමයි මම කියලා දෙන්න යන්නේ. මේක හරි ලේසි වැඩක්. මම මුලින්ම කිව්වා වගේ මේක හරි පුංචි ටියුටෝරියල් එකක්, පුංචි දෙයක් තියෙන්නේ. අපි යමු UX වලට. මොකද මේ වගේ ලොකු ඇප් එකක් ඔයා නිර්මාණය කරනවා නම් ඔයාගේ සමහර views තියෙයි. ඔයාගේ users ලා ගොඩක් භාවිත කරනවා නම් ඇප් එක. ඉතින් එක එක්කෙනාට මේ දේවල් විතරයි පෙන්වන්න ඕනි, තව කෙනෙකුට තව දෙයක් විතරයි පෙන්වන්න ඕනි වගේ permission පැත්ත ඔයාට පාලනය කරන්න අවශ්‍යතාවයක් එයි. එහෙම නැත්නම් ඔයාගේ login එකට විතරක් සමහර දේවල් පෙන්වන්න විතරක්, සමහර views පෙන්වන්න විතරක් ඔයාට අවශ්‍යතාවයක් එයි. ඉතින් ඒක control කරන්න පුළුවන් විදිහක් ගැන තමයි මම මේ වීඩියෝ එකේ දැන් කියලා දෙන්න හදන්නේ. මම යනවා UX වලට. මම හිතනවා මට මෙන්න මේ අපි හිතමු lazy view guys, right. මෙන්න මේ rooms කියන view එක මගේ user විතරක් බලන්න පුළුවන් වෙන්න permission හදන්න කියලා. ඉතින් එන්න එතනදී මම මේ display කියන function එක තමයි භාවිත කරන්නේ. මෙන්න මේ display කියන function එක ඇතුළේ වලම show if කියන කමාන්ඩ් එකක්, ෆෝමියුලා එකක් අපිට මෙතනදී දෙන්න පුළුවන්. මම මෙන්න මේක යූස් කරලා තමයි permission control කරන්න හදන්නේ. ඔයා මෙන්න මෙතනට මේක ක්ලික් කරන්න අපිට ඕනි. අපි මේ permission එක control කරන්න හදන්නේ. ඔයා දන්නවා AppSheet කියන platform එකේ email address එක base කරන්, email account එක base කරන් තමයි අපි app එකට log වෙන්නේ. ඉතින් ඒ email address එක අඳුරගෙන ඒ address එකට විතරක් මේ view එක පේන්න තමයි මම permission හදන්න යන්නේ. මම මෙතනදී දෙන ෆෝර්මුලා එක තමයි user email එක identify කරන එක. මෙන්න මේ user mail ඔය පේන මෙන්න මේ user mail කියන example function එක දෙනවා. මෙන්න මේකෙන් තමයි අපිට app එකට ආපු user කවුද කියලා අඳුරගන්න user email එක. ඉතින් මම මේක මෙතනට insert කරලා මම equal කියලා අපිට පුළුවන් මෙන්න මේ වගේ මෙන්න මෙතනට email address එකක් ඔයා දුන්නොත් මම දෙන්නේ මගේ email එක ඉතින් මම මේ ඇඩ්‍රස් එක මෙතැන්ට දුන්නොත් මට විතරයි මෙන්න මේ view එකට permission හම්බ වෙන්නේ. මේක සේව් කරනවා. දැන් මේක මගේම login එකෙන් මම log වෙලා ඉන්න හින්දා මට මේක පේනවා. මොකද මම permission දීලා තියෙනෙත් ඒකටම හින්දා මම මේ විදිහට මේකේ data එකක් වෙනස් කරලා පෙන්නනවා. අපි හිතමු test@gmail.com කියලා email එකට විතර permission දෙන්න කියලා මම මෙතනින් කියනවා. ඔයාලට පේනවා මම මේක සේව් කරාම right rooms කියන view එක දැන් මගෙන් අයින් වෙලා. මම මේ test@gmail.com කියන login එකෙන් මේ app එකට log වුණොත් විතරයි දැන් ඒ rooms කියන view එක මට පෙන්වන්නේ. මොකද මම දැන් log වෙලා ඉන්නේ මගේ admin email එකෙන් හින්දා දැන් මට මේක පෙන්වන්නේ නැහැ. මෙන්න මේ email එකේ log වුණොත් විතරයි දැන් පෙන්වන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි ලේසියෙන්ම ඔයාට view එකක් AppSheet වල view එකක් කාටවත් පේන්නේ නැති වෙන්න user කෙනෙකුට permission හදන්න භාවිතා කරන්න පුළුවන් ලේසිම ක්‍රමය. ඉතින් මේ ක්‍රමය try කරලා බලන්න. ඔයාලට තව තව options මේකත් එක්ක හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේ දෙයක් හොයාගත්තොත් මේ වීඩියෝ එකට comment එකක් විදිහට එක දාන්න තව කෙනෙකුට ඉගෙන ගන්න උදව්වක් වෙයි ඒක. ඒ හින්දා අමතක කරන්න එපා මේකට comment එකක් විදිහට දාන්න. ඉතින් හද මේ පුංචි tutorial එක මෙතනින් ඉවර කරන්නම්. මේ වගේම තවත් AppSheet tutorial එකකින් අපි ඉක්මනටම හමු වෙමු.